ආයුබෝවන් සුබ උදෑසනක් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත උදෑසන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල ලොව සියලුම ස්වෛරි රාජ්‍යන්හි ප්‍රමාණ්‍ය හෝ ශක්තිය නොසලකා සාධාරණ ලෙස පහසුකම් සැලසීම එක්සත් ජාතීන්ගේ කාර්යභාරයයි ජනපති ජගත් සමුළුව අමතමින් කියයි අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා මහ බැංකුවේ අධිපති වශයෙන් පත් කිරීම බල රහිතකරන ලෙස ඉල්ලා සමගි ජන බලවේගයෙන් මූලික අයිතිවාසිකම් පෙත් සම් දෙකක් ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ අංක 7 හෙලිකොප්ටර් යානා බලගණය 127 වන සංවත්සරයේ සමරයි ප්‍රථමයෙන් දේශීය පුවත් ලොව සියලුම ස්වෛරි රාජ්‍යන්හි ප්‍රමාණ්‍ය හෝ ශක්තිය නොසලකා සාධාරණ ලෙස පහසුකම් සැලසීම එක්සත් ජාතීන්ගේ කාර්යභාරය බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ඒ එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 76 වන සැසිවාරය අමතමින්. Sri Lanka has been very successful in its vaccination program. We have already fully vaccinated nearly all those above the age of 30. Everyone over the age of 20 will be fully vaccinated by the end of October. Sri Lanka is establishing a regional knowledge hub to facilitate exchange of lessons learned from COVID-19 and support countries to recover better. The world faces the even greater challenge of climate change. As a climate vulnerable country, Sri Lanka is deeply aware of the dangers of climate change. Sri Lanka's philosophical heritage, deeply rooted in Lord Buddha's teachings, sustainability is a cornerstone of Sri Lanka's national policy framework. Because of its impact on soil fertility, biodiversity, waterways and health, my government completely banned the use of chemical fertilizer, pesticides and weedicides earlier this year. Sri Lanka recognizes the urgent need to reduce use of fossil fuel and support decarbonization. Our energy policy seeks to increase the contribution of renewable sources such as solar, wind and hydropower to 70% of our national energy need by 2030. Sri Lanka welcomes the support of the international community as it engages in the task of reviving its economy. My government is focusing on extensive legal, regulatory, administrative, and educational reform to facilitate this and to deliver prosperity to all our people. Sri Lanka experienced the devastation wrought by extremist religious terrorists in the Easter Sunday attack. Terrorism is a global challenge that requires international cooperation, especially on matters such as intelligence sharing, if it is to be overcome. My government is committed to ensuring that such violence never takes place in Sri Lanka again. Sri Lanka's parliament, judiciary, and its range of independent statutory bodies should have unrestricted scope to exercise their functions and responsibilities. It is my government's firm intention to build a prosperous, stable, and secure future for all Sri Lankans, regardless of ethnicity, religion, or gender. I request the United Nations and the international community to ensure the protection of the Buddhist heritage of Afghanistan. It is the role of the United Nations to facilitate this by treating all sovereign states, irrespective of size or strength, equitably and with due respect for their institutions and their heritage. කෙරවල පිටිය විදුලි බලාගාරයේ කොටස් අමරිකානු සමාගමකට ලබා දීමට ගෙන ඇති බව කියන තීරණය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් ජනතාවට කරගන්න අවශ්‍ය එහෙමත් නැතිනම් රටකට කරගන්න අවශ්‍ය දේ ඉෂ්ට කරන්නයි දේශපාලචින් බලයට ගෙන එන්නේ දේශපාලචින් බලයට ගෙන ඒමේ මූලික පරමාර්ථය එය උනත් බොහෝ අවස්ථාවලදී දකින්නට ලැබෙන්නේ ජනතාව අකමැති සහ ජනතාවටම නොදන්වා ජනතාවගේ ජීවිත පිළිබඳව සහ රට පිළිබඳව දේශපාලචින් තීන්දුව తీරන ගැනීමයි ඕනෑම පාලන සමයක් තුල මෙලෙස සිදු කළ දේ පිළිබඳ නිදර්ශන ඕනෑතරම් අපිට ඉදිරිපත් කරන්නට පුළුවන්
ඒව පසකින් තබා ආසන්නයේම පැමිණ ඇති ප්‍රධාන ගැටලුව පිළිබඳව අපි අවධානය යොමු කරමු. දැන් කරලියට පැමිණ ඇති ප්‍රධාන මාතෘකාව බවට පත්ව තිබෙන්නේ කෙරවල පිටිය විදුලි බලාගාරයේ සම්බන්ධ ගැටලුවයි. කෙරවල පිටිය විදුලි බලාගාරයේ 40%ක කොටස් හොර රහසේම ඇමරිකානු සමාගමකට ලබා දුන් බවට මෙවන විට රජයට බරපතල ලෙස චෝදනා එල්ල වෙමින් පවතිනවා. ඛනිජ තෙල් විදුලි සහ වරාය වෘත්තීය සමිති ඒකාබද්ධව මාධ්‍ය හමුවක් කැඳවමින් කෙරවල පිටිය බලාගාරයේ 40%ක කොටස් සහ ඉදිකිරීමට යෝජිත LNG බලාගාරය විදේශීය රටකට ලබා දීමට විරෝධය පළ කරමින් දැවැන්ත විරෝධතා ව්‍යාපාරයක් ආරම්භ කරන බවට ප්‍රකාශ කළා. මේවන විට ජනතා විමුක්ති පෙරමුණ සමග ජනබලවේගය ඇතුළු දේශපාලන පක්ෂ රැසක්ද තවත් සමාජ කණ්ඩායම් රැසක් මේට දැඩි විරෝධය පළ කරමින් අදහස් දක්වමින් සිටිනවා. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාද නිවේදනයක් නිකුත් කරමින් අද ප්‍රකාශ කළේ මැදියම් රැයේ මහා පාවාදී මෙහෙවත් කෙරවල පිටිය විකිණීම වහා හකුලාගත යුතු බවයි. බලය ලබා ගැනීම උදෙසා මේ රටේ මහජනතාවට මැතිවරණයට පෙර ආතුව ඉදිරිපත් කරන ලද දේශප්‍රේමී දේශහිතේශී ජනතාවාදී සියලු පොරොන්දු සහ ප්‍රතිපත්ති අලියම ලු කෙළපිඩක්සේ කුඩු කූඩේ විසිකොට ඇති වර්තමාන ආණ්ඩුව ඊට සහ මුලින්ම ප්‍රතිපක්ෂ ප්‍රතිපත්තියක් අනුගමනය කරමින් මුළු රටම මහත් ව්‍යසනයක් කරා තල්ලු කරමින් සිටින බවත් විපක්ෂ නායකවරයා පවසනවා. පසුගියදා සූම් තාක්ෂණය හරහා මැදියම් රැයේ පවත්වන්නට යෙදුණු කැබිනට් රැස්වීමේදී අතිශය හිතුවක්කාරී ලෙසත් හිතූ මනාපයටත් කෙරවල පිටිය යුගතනව විදුලි බලාගාරය මේවන විට මේ රටට අහිමි කිරීමේ අත්නෝමතික තීරණය ආණ්ඩුව විසින් ගෙන ඇති බවද හෙතෙම පෙන්වා දෙනවා. එමෙන්ම යුගතනව බලාගාරයේ වෙස්ට් කෝස්ට් පවර් සමාගමේ 40%ක කොටස් හිමි කර ගැනීම සඳහා අදාළ නීතිමය ගිවිසුම අත්සන් කළ බව ඇමරිකාවේ නිව් ෆෝටරස් එනර්ජි සමාගම තහවුරු කර ඇති බවයි විපක්ෂ නායකවරයා සිය නිවේදනයෙන් පවසන්නේ. මේ වන විටත් කෙරවල පිටිය යුගදනව් විදුලි බලාගාරයේ කොටස් විදේශීය සමාගමකට ලබා දුන් බවට පැවසෙන සිදුවීම සම්බන්ධයෙන් රජයේ නියෝජනය කරන පක්ෂ 11ක නියෝජිතින් සහ නායකයින් වෙන්වෙන් වශයෙන් හමු වී පසුගිය දිනවල සාකච්ඡා කරමින් ඊට සිය අප්‍රසාදය පළ කර තිබුණා. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පස්වරුවේ අරලියගහ මන්දිරයේ ආණ්ඩුව සමග සම්බන්ධ වී සිටින දේශපාලන පක්ෂ නායකින් සහ නියෝජිතින් සමග සාකච්ඡාවක් ආරම්භ වුණා. දීර්ඝකාලීනව බන්ධනාගාරගතව සිටින රැඳවියන්ට ඔවුන්ගේ යහපත් කල් ක්‍රියා මත සිරදඬුවම් අඩු කිරීමට අදාළ වැඩපිළිවෙලක් සකස් කරමින් සිටින බව අධිකරණ අමාත්‍ය අලිසා ප්‍රී මහතා පවසනවා. ඒ වැලිකඩ බන්ධනාගාරයේ නිරීක්ෂණ චාරිකාවකට සහභාගී වෙමින් මෙහිදී ලොහන් රත්වත්තේ රාජ්‍ය අමාත්‍යවරයාට අදාළ සිදුවීම සම්බන්ධයෙන්ද අමාත්‍යවරයා අදහස් පළ කළා. වැලිකඩ සහ අනුරාධපුර බන්ධනාගාර පරිශ්‍රයන්හි සිදු වූ සිද්ධීන් වලට චෝදනා එල්ල වූ රාජමාත්‍ය ලොහන් රත්වත්තේ මහතා සිය බන්ධනාගාර රාජමාත්‍ය දුරෙන් පසුගියදා ඉල්ලා අස්වුණා. එම ඉල්ලා අස්වීම ප්‍රමාණවත් නොමැති බවටයි විපක්ෂයේ මන්ත්‍රීවරුන් මෙන්ම විවිධ පාර්ශවයන් දිගින් දිගටම චෝදනා කරන්නේ. ඔහුව අත්අඩංගුවට ගත යුතු බවද ඔවුන් පෙන්වා දෙනවා. ඔහුට එරෙහිව එල්ල වූ චෝදනා අතර ප්‍රධාන තැනක් ගත්තේ බීමතින් අනුරාධපුර බන්ධනාගාරයට ගොස් එහි සිටි දමිළ සිරකරුවන් පිටතටගෙන ගිනි අවියක් පෙන්වා තර්ජනය කිරීමයි. මේ සම්බන්ධයෙන් ලොහන් රත්වත්තේ රාජ්‍ය අමාත්‍යවරයා වගකීම බාරගත්තද සමහර මැති ඇමතිවරුන් එය සාධාරණීකරණය කිරීමට උත්සාහ දරන අවස්ථාද අප මීට පෙර වාර්තා කළා. ඇතම් අමාත්‍යවරුන් මෙම සිදුවීම හෙළා දකින බවත් අවස්ථා කිහිපයකදීම ප්‍රකාශ කර සිටියා. මේ සම්බන්ධයෙන් පරීක්ෂණ පැවැත්වීමට විශ්‍රාමික විනිසුරුවරයෙකු පත් කිරීමට කටයුතු කරන බවයි අධිකරණ අමාත්‍ය ජනාධිපති නීතිඥ මොහමඩ් අලි සබ්‍රි මහතා පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළේ. මේ අතර අධිකරණ අමාත්‍යවරයා වැලිකඩ බන්ධනාගාරයේ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. ඒ දින කිහිපයක සිට වැලිකඩ බන්ධනාගාරයේ වහලේ මත නැගී උපවාසයේ නිරත වන රැඳවියන් සම්බන්ධයෙන් සොයා බැලීම සඳහායි. අමාත්‍යවරයා පළමුවෙන් බන්ධනාගාර මූලස්ථාන නිලධාරීන් හමු වී ඇති අතර පසුව රැඳවියන් සමග සාකච්ඡා කර තිබෙනවා. අනතුරුව අමාත්‍යවරයා මාධ්‍යට අදහස් පළ කරමින් ලොහන් රත්වත්තේ රාජ්‍ය අමාත්‍යවරයාගේ සිදුවීම සහ උපවාසයේ නිරත වී සිටින බන්ධනාගාර රැඳවියන් පිළිබඳව ප්‍රකාශ කළා. අපි බලාපොරොත්තු වෙනවා අධිකරණ ජනාධිපතිතුමත් එක්ක කතා කරලා විශේෂයෙන්ම අපේ සමාජයට හානියක් නොවන ආකාරයට යහපත් කල් ක්‍රියාවෙන් කටයුතු කරන ලද යම් අපරාධකරුවන් විසින් ඒ කරන ලද කාලයට සාපේක්ෂව අඩු කිරීමක් කරලා ඔවුන්ගේ සමාවේ ලිහිල් කිරීමක් ලබා දීමේ හැකියාවක් තියනවද? ඒ කියන්නේ එකපාරට මෙලියට යනවා කියන එක නෙවෙයි. ගත කරන කාලය අඩු කිරීමක් කරන්න පුළුවන් වෙයිද? අපි මේක දඬුවමක් ලෙස ලබා දෙනවට වැඩිය ඔවුන්ව යලි පුනරුත්ථාපනය කිරීමක් හැටියට අපිට මේක සලකා බලන්න පුළුවන්ද කියන එක මම දිගින් දිගටම කියපු එකක් තමයි. වරද කරපු මිනිස්සු රිපෙන්ට් කරනවා නම් ඒ පිළිබඳව පසුතැවෙනවා නම් ඔවුන් පුනරුත්ථාපනය වෙලා තියෙනවා නම් ඒ කරන ලද පුනරුත්ථාපනයට සාපේක්ෂව ඔවුන් ගත කරන කාලයේ අඩුවක් තිබිය යුතුයි කියන එක සිද්ධාන්තයක් වශයෙන් මම හිතනවා අපි පිළිගන්නවා සියලු දෙනාම. ඉතින් ඒක ක්‍රියාත්මක කරනකොට සමාජයට හානියක් වෙන්නත් බෑ.
තිරකරුවන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරගැනීමෙන් සමාජයට හානියක් නොවන ආකාරයට යම් ක්‍රමවේදයක් හඳුන්වා දීම සම්බන්ධයෙන් අපි සාකච්ඡා කරමින් ඉන්නවා. එළියේ තාප්පේ විතරක් ගහලා හරියන්නේ නැහැ තිරකරුවන්ද මිනිස්සුයෝ කියන එක. ඒ මිනිස්සුයෝ කියන හැඟීම ඇතුව යම් ප්‍රාමාණාත්මක අඩුවීමක් සිදු යුතුය කියලා අපි විශ්වාස කරනවා. ලෝහන රත්නතේ මහතා සම්බන්ධයෙන් රජයක් විදියට ඔබතුමාලා මේ යම් කිසි ක්‍රියාමාර්ගයකට එන්න බලාපොරොත්තුවක් තියෙනවද කොහොමද? අපි පරීක්ෂණ මණ්ඩලයක් පත් කරලා තියෙනවා කරන්නට. තීරණය ආවට පස්සේ අපේ පක්ෂයේ සහ රජයේ ජේෂ්ඨ නායකයෝ පිළිබඳව තීරණය කරනවා. විශ්‍රාමලත් විනිශ්චයකාරතුමියක් විසින් පරීක්ෂණයක් පවත්වනවා. ඒකේ පරීක්ෂණයේ වාර්තාව ලැබුණම ඒ අනුව කටයුතු කිරීම සඳහා මට බලයක් නැහැ නේ. අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා මහබැංකුව අධිපතිවරයා වශයෙන් පත් කිරීමට ගනු ලැබූ තීරණය බල රහිත කරන මෙන් ඉල්ලා සමගි ජනබලවේගයේ ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සම් දෙකක් ඉදිරිපත් කර තිබෙනවා. සමගි ජනබලවේගයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම බණ්ඩාර සහ එම පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී මනුෂ නානායක්කාර යන මහත්වරුන් මෙම පෙත්සම් ඉදිරිපත් කළා. එහි වග උත්තරකරුවන් ලෙස ජනාධිපතිවරයා වෙනුවෙන් නීතිපතිවරයා මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ, මහබැංකුව අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල්, ජනාධිපති ලේකම් පීබී ජයසුන්දර යන මහත්වරුන් සහ ශ්‍රී ලංකා මහබැංකුවේ මුදල් මණ්ඩලය නම් කර තිබෙනවා. පෙත්සම් කරුවන් කියා සිටින්නේ ශ්‍රී ලංකා මහබැංකුවේ නව අධිපතිවරයා වශයෙන් පත් කළ අජිත් නිවාඩ් කබ්‍රාල් මහතාට රාජ්‍ය මුදල් අවභාවිතය සම්බන්ධයෙන් චෝදනා එල්ල වී ඇති බවයි. ශ්‍රී ලංකා මහබැංකුවේ බැඳුම් කර නිකුතුව පිළිබඳව සිදු කෙරුණු වෝහාරික විගණන පරීක්ෂණ වාර්තාව ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවට කැඳවා විමර්ශනයක් සිදු කරන ලෙසද පෙත්සම් කරුවන් වැඩිදුරටත් ඉල්ලා සිටියා. අපේ රටේ ඉතිහාසයේ මහබැංකුවට කවදාවත් දේශපාලඥයෙක් පත් කළා නැහැ. ස්වාධීන පුජ්‍යලයෙක් පත් කරන්නේ. අද ඉතිහාසයේ ප්‍රථම වරට දේශපාලඥයෙක් පත් කළා තියෙනවා. සමගි ජන බලවේගයේ විදියට අද අපි අධිකරණයට කරුණු ඉදිරිපත් කරා. ගරු අධිකරණයෙන් බලාපොරොත්තු වෙනවා මේ පිළිබඳව ඒ ගරු අධිකරණය ඉතාමත්ම සර්වසාධාරණ විසඳුම් ලබා දෙන අධිකරණයක් හැටියට අපිට මේ සඳහා ඉතාමත්ම හොඳ විසඳුමක් ලබා දෙන හැටියට. නිරෝධායන ඇඳිරි නීතිය සමයේ මත්පැන් අලිවිසල් විවෘත කිරීම පිළිබඳව සමාජයෙන් බරපතල චෝදනාවක් එල්ල වෙමින් පවතිනවා. එවන් පසුබිමක රජය නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් වන ඩිලන් පෙරේරා මහතා ප්‍රසිද්ධියම ප්‍රකාශ කළේ බාර් ඇරපු එකේ කිසිම වැරැද්දක් නැති බවයි. ඒ වගකීම තමන් බාර් ගැනීමට සූදානම් බවද මාධ්‍ය හමුවකට එක්වීමෙන් මන්ත්‍රීවරයා වැඩිදුරටත් සඳහන් කළා. දැන් බාර් ඇරියනේ. බාර් ඇරිය මොකද උනේ? බාර් ඇරිය මුනේ මිනිස්සු හිතුවේ දැන් බාර් එක අද ඇරිය හෙට වහනවා කියලා. ඉන් සමහර කට්ටිය ගිහලා 10 15 12 ගත්තා ඉතින් වහපු කාලෙත් එක්ක වහන්න දින කාලෙත් එක්ක කවුද අරින්නේ මෝ දන්නේ නැහැ. හැබැයි කවුරුත් එක බාරක නැත්තම් මං කැමති මං ඇරියා කියලා කියන්නේ. මං කියන්නේ බාරේ පස්සෙන් මොකද තියෙන පස්සේ බාරේ යම් මේ රටේ මේ රටේ බොන්න අයිතිය තියෙන්නේ සල්ලි දෙන කාට විතරද? ලොක්ඩවුන් තිබුණත් නැතත් තියෙන එක විස්කිමයි ගහන්නේ. අර එදිනෙදා වේල හම්බ කරගෙන කන බුදේ මහන්සි වෙලා හැන්දෑවට ගිහිල්ලා අර බියර් කෑන් ටයක් ගන්න ත්‍රිවිල් එකේ ඉන්න මල්ලියා. එහෙම නැත්නම් හැන්දෑවට ගල් බාගයක් බොන ඒ කම්කරුව මේෂන් වරයා එයාව කසිපොල්ට දාන්නද කියන්නේ? බාර් ඇරියට මේ ආණ්ඩුව කිව්වද මේ බාරල තියෙන හැම කෙනාම කියලා බීපන් කියලා. බොන එක බීපන් මොන මොන කන්න බීටම. දැන් මම මේ දවස්වල බොන්නේ නැහැ. හැබැයි ඒකෙන් හැංගෙන්නේ නැහැ මම සදහට නොබින්නවා කියලා අපව. ඒක මගේ තීන්දුව. හැබැයි මම කියන්නේ සල්ලි තියෙන එක ලොක්ඩවුන් තිබුණත් නැති වුණත් ඇහුවත් ඇරියත් මිනිහා බිස්කට් එක ගෙදරටම ගෙන්න ගන්නවා. බොන මිනිහා බොන එක නවත්තන්න බෑ නීති දාලා. මේක තලෙබානටද? සිය වීතෝග අලිවිකර ගැනීමට නොහැකිව තවමත් ගොවි ජනතාව පීඩා විඳින්මින් සිටිනවා. මේ අතර වීතෝග ආහාරයට ගැනීමට වනාලි රංචු මිනිපේ ජනපදයේ පුරා සැරිසරමින් නිවාස රැසකට අලාභහානි සිදු කර ඇති බවයි වාර්තා වන්නේ. සිය වීතෝග අලිවිකර ගැනීමට නොහැකිව දිවයිනේ ගොවි ජනතාව තවමත් දැඩි ලෙස පීඩාවට පත්ව සිටිනවා. වී සඳහා රජයේ නියම කළ සහතික මිල ප්‍රමාණවත් නැති බවටයි ගොවි ජනතාව දිගින් දිගටම චෝදනා කරන්නේ. අද වන විට ගොවි ජනතාව කබලෙන් ලිපට වැටි ඇති බව නම් නොරහසක්. මේ ඇලහැර ගොවිජන ව්‍යාපාරයේ ගොවීන්ට අත්ව ඇති ඉරණමයි. මෙවර ජලකන්නේ කුඹුරු අක්කර 35,000ක් වගා කළ ගොවීන් තම අස්වනු නෙලා අවසන් කළද විකුණා ගැනීමට නොහැකිව මේ වන විට පීඩා විඳිනවා. බඩුමිලත් එක්ක සාපේක්ෂව බලපුවම ඇත්තම ගොයියාගේ වී මිලටනේ දැනට මේ වැඩිලා තියෙන්නේ. දැන් කීරි සම්බයි සම්බයි ටික තමයි අපි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. නාඩු වලට 55ක මිලක් දුන්නට කීරි සම්බවලට ඉතින් අපිට දැන් තාම මිලක් නැහැ කොහෙවත් ගන්න තැනක් හරියට. ඉතින් ඇත්තටම ලොකු අසාධාරණයක් තමයි මේ ගොයියට කරන්නේ. අපි මේ පට්ටාවුවේ දුක් විඳලා වී වේරලා ඔක්කොම කරලා ගබඩාවට දෙන්න තමයි හරි ගස්සලා තියාගෙන ඉන්නේ. ඉතින් ගන්න තැනකුත් නැහැ, දෙන්න කෙනෙකුත් නැහැ. මෝල් වලට මේ කිරන්න දෙන්නෙත් නැහැ. වැඩි මිලට කිරුවත් අල්ලන වගේ එකේ හැමදාම යන ලොරි ටික නතර කර කර ගන්න තනි කර රජයේ මේ ගොයිය අපහසුතාවයට අන්තිම අසරණ කරලා පත් කරලා තියෙන වැඩක්ම නැහැ. මේ රජය ගැන කතා කරලා වැඩක් නැහැ.
අපි ගබඩාවට ගෙනihin දෙන්න. අපි ළඟට එන්න එපා. අපි ගබඩාවට ගෙනihin දෙන්නම්. හැබැයි අපිට නිශ්චිත මිලක් නියම කරන්න. ඔය රුපියල් 35ක් ලාභ තියනවා 25ක් ලාභ තියනවා කියලා බොරු ගණන් පොම්පෝරි නැතුව මේකේ තියෙන ලාභය අපිට තියෙනවා නම් ලාභය තියෙන්නේ රුපියල් 5කවත් ලාභයක් නැහැ. මේ අතර මනම්පිටිය ප්‍රදේශයේ සතුස ශාකාව විවෘත කිරීමේ අවස්ථාවට රාජ්‍ය මාත්‍ය රොෂාන් රණසිංහ මහතා සහභාගී වුණා. එහිදී රාජ්‍ය මාත්‍යවරයා ප්‍රකාශ කර සිටියේ ඇතම් සහල් මෝල් හිමියන් ගොවි ජනතාව පලිහක් ලෙස භාවිත කරන බවයි. විශේෂයෙන් අපි දකින්නේ අපි කියන්නේ මෙච්චරයි ගොවි ජනතාවව සමහර මෝල් හිමිකරුවන් ගොවි ජනතාව පලිහක් විදියට යොදා ගන්න කටයුතු කරන්න උත්සාහ කරනවා අපි දැක්කා. ඔය කියන වී මෝල් හිමිකරුවන් ගොවියට ආදරෙයි නම් 2015 2020ත් 2005ට පෙරත් මේ අය වීටිකට හොඳ මිලක් දෙන්න තිබ්බා. එහෙම දුන්නේ නැහනේ. 2015 20 වීටික රුපියල් 30යි 32යි. අද අපි සතුටුයි වීටිකට හොඳ මිලක් තියෙන. සහල් වලට අනිවාර්යයෙන්ම ඉදිරියේදී ජනාධිපතිතුමා මිල වැඩි කරලා දෙයි. අපි ඒක ඉල්ලුවා. ඉතල යම් මට්ටමකට වැඩි කරන්න වෙන එක වැඩි කරලා දෙන්න. එතකොට මේ කූට ව්‍යාපාරිකයන්ට ඉඩක් තියන්න වෙන්නේ නැහැ. ගොවි ජනතාව මුහුණ පා සිටින ගැටලු පිළිබඳව සරුපිම ජාතික කෘෂි සභාව මාධ්‍ය හමුවක් ඇඳවමින් අදහස් පළ කළා. ගොවියන්ට දැන් ගොවිතැන එපා කරවලා තියෙන්නේ. ඔවුන් අද තමන්ගේ වීටික විකුණ ගන්න බැරුව අන්ත අසරණ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. කෘෂිකර්ම ඇමතිවරයා ඇවිල්ලා ගොවින්ට තර්ජනය කරනවා. අපි ඉල්ලන ගානට වීටික දීපන් නැත්නම් අපි පිට රටින් හාල් ගේනවා කියලා තර්ජනය කරනවා. අර පැත්තේ මෝල් හිමියෝ මට්ටු කරන්න කියලා යනවා. ගොවියන්ට වීටික තියාගන්න තැනක් නැහැ. ගෙවල් ඇතුලේ වීටික ගොඩ ගහගෙන ඉන්නකොට අලි කඩාවදින්. මේ අතර දිනෙන් දින උග්‍රවන වනාලි තර්ජන හමුවේ සිය වීතෝග බේරා ගැනීමට නොහැකිව මිනිපේ ජනපදයේ ගොවි ජනතාවද පීඩාවට පත්ව සිටිනවා. දැන් හොඬවැල දාලා මෙහෙම දැන් හොයනවා වීමල්ල ගන්න ජනලේ කඩන්න ගැහුව පුටු දෙක තුනකින් ඒ ගැහුවත් පුටු කැඩුනට ඉතින් එයාට රෙදෙන්නේ නැහනේ අපිට මොනවා හරි දීලා තිනවනම් පුටු වලින් ගන්න ඕනේ නේ ඉතින් අලියගුණ්ඩ ලැජ්ජයි පුටු වලින් ගහනවා කියන කොට ඒකින්ද අපිට මොකක් හරි දැන් වනජීවියගේ මහතුන්ට රෑ කෝල් කරුවට පස්සේ ආ හසලකට දැනුම් දෙන්නම් එයි කිව්වා එච්චරයි ආයි ෆෝනුත් වැඩ නැහැ ශ්‍රී ලංකා ගුවන් හමුදා අංක 7 හෙලිකොප්ටර් යානා බලගනේ 127 වෙනි සංවත්සරය සමරනු ලැබුවා මේ ඒ පිළිබඳව තබන සටහන ශ්‍රී ලංකා ගුවන් හමුදා අංක 7 හෙලිකොප්ටර් බලගනේ 1994 වර්ෂයේ සැප්තැම්බර් මාස 23 වෙනි දින අංක 401 බලගනේ ලෙස ඇමරිකාවෙන් නිෂ්පාදිත බෙල් 212 සහ බෙල් 206 හෙලිකොප්ටර් යානා වලින් සමන්විතව සහනය සැනකින් යන්න උතුත පාට කරගනිමින් හිඟුරක්ගොඩ ගුවන් හමුදා මූලික කඳවුරේ ස්ථාපිත කරනු ලැබුවා. वैद्याधार प्रवाहन स्वाभाविक आपदावन समुद्र गलवागनी उपायशीली निरीक्षण मेहूम आदि सुविशेषी मेहूम राशिय दायक जनाधिपति දැන් රටවට ආපුවත් කිහිපයක් කෙටියෙන් පළාත් සභා මැතිවරණය කඩිනමින් පැවැත්විය යුතුය යන්න මැතිවරණ සහ ඡන්ද විමසීම් ව්‍යුහයේ නීති රීතිවල ප්‍රතිසංස්කරණ හඳුනා ගැනීමටත් ඒ සම්බන්ධයෙන් අවශ්‍ය සංශෝධන ඉදිරිපත් කිරීමටත් වන පාර්ලිමේන්තු විශේෂ කාර්යක සභාවේ පොදු මතය බව එහි සභාපති සභානායක අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා පවසනවා රත්නපුර එලෝසියස් විද්‍යාලයට වසර 123ක් සපිරීම නිමිත්තෙන් රත්නපුර මහරෝහලට වෛද්‍ය උපකරණ බෙදා දීමේ වැඩසටහනක් සංවිධානය කර තිබුණා. චැසි අංක එන්ජින් අංක යන ලියාපදිංචි අංක වෙනස් කර ත්‍රිරෝද රථ අඩමුදලට විකිණීමේ ජාවාරමක නියුතු සැකකරුවන් දෙදෙනෙක් බේරුවල පොලිසිය අත්අඩංගුවට ගෙන තිබෙනවා. විකිණීමට සූදානම් කර තිබූ ත්‍රිරෝද රථ පහක් සහ නීති විරෝධී කඩුවක්ද සැකකරුවන් සමග අත්අඩංගුවට ගත් බවයි අප වාර්තාකරු සඳහන් කළේ. उदासन पौत विकास अवसान उबट सुबदसा
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.